ඔයාලා මේක තුලා Nestle Human ගෙනින තවත් වීඩියෝ ටියුටෝරියල් එකක මම subscribe කරලා නැත්නම් දැම්ම subscribe කරන්න පහලින් රතු පාට බටන් එක click කරලා ඒ වගේම තමයි bell icon එකත් click කරලා මම වීඩියෝ එකක් දාපු ගමන් ඔයාලගේ phone එකට computer notification එක ගෙන්න ගන්න. අද මම ඔයාලට කියලා දෙන්න යන්නේ අපේ ලංකාවේ වෙබ්සයිට් එකක් ගැන. මම කලිනුත් වෙබ්සයිට් එකක් ගැන මේ වගේම ඔයාලට කියලා දීලා තිනවා. අද බලමු මොකද්ද මේ ඔයාලා සමහර මේක දන්නවත් ඇති. නොදන්න අයට දැනගන්න බලමු. මේක තමයි ඇත්තටම ලංකාවේ තියෙන වීඩියෝ ටියුටෝරියල් වලට තියෙන මම හිතන්නේ හොඳම වෙබ්සයිට් එකක්. මොකද්ද මේ වෙබ්සයිට් එක? ටයිප් කරන්න Google Chrome එකට ගිහිල්ලා නැත්නම් Google එකට ගිහිල්ලා gurulk.com ඔයාලට පේනවා ඇති ගුරුල්ක සිංහල පරිගණක පාඩම් කියලා ඇවිල්ලා තිනවා. ඉතින් මමත් මේක දැනගත්තේ ඉන්ටර්නෙට් භාවිත කරන්න කියලා ගොඩක් පාඩම් මාලා හොයලා සිංහලෙම තියෙන පාඩම් මාලා ඉගෙන ගන්න පුළුවන් ලෙසන් තියෙන මේකක් තමයි මේ වෙබ් අඩවිය. ඔයාලට පේනවා ඇති අපි බලමු කින් එක ගිහිල්ලා කොහොමද කියලා. මෙතන තියෙනවා home tutorial dvd courses online classes ඒ වගේ දේවල් video tutorial වලට අපි යමුකෝ. ඇත්තටම gurulk.com කියලා කියන්නේ ඇත්තටම lessons ඉගෙන ගන්නව නම් Photoshop, Microsoft ගැන, computers ගැන, ඒ වගේම Java, ඒ වගේම website හද නිර්මාණය කරන්නේ, ඒ වගේ දේවල් ඉතින් Photoshop ගොඩක් දේවල් ඉගෙන ගන්න පුළුවන් හොඳම වෙබ්සයිට් එකක් තමයි gurulk.com කියලා වෙබ්සයිට් එක. ඔයාලට පේනවා ඇති ඉතින් ගොඩක් දේවල් මේකේ තියෙනවා. මම ඔක්කොම ඔයාලට පෙන්වන්න යන්නේ courses. ඔයාලට පේනවා ඇති පහලින් තියෙනවා Microsoft යෙදුම් ඒ වගේ දේවල් ගොඩක් තියෙනවා. ඉතින් වෙබ්සයිට් එක ගොඩක් එකින් එක පෙන්වන්න බෑ. Java, MySQL, XML, PHP, CSS, jQuery, JavaScript, HTML5 ඔය වගේ දේවල් ගොඩක් තියෙනවා. ඉතින් මේ ඔක්කොම Joomla, WordPress ඔය වගේ වෙබ්සයිට් නිර්මාණය කරන Adobe Photoshop, Adobe After Effects, Adobe Flash, 3D Studio Max මේ වගේ හැම දෙයක්ම මේකේ තියෙනවා. ඉතින් pre lessons ඔක්කොම බලන්න පුළුවන්. pre lessons සල්ලි ගෙවන්න ඕනේ නැහැ. සල්ලි ගන්න හිතෙන ඇඩ්වාන්ස් පාඨමාලාවක් තියෙනවා. ඉතින් ඒවත් ඔයාලට රුපියල් 1000න් පල්ලෙහා මම හිතන්නේ ඔක්කොම CDs මිලදී ගන්න පුළුවන්. ඇත්තටම හොඳම වෙබ්සයිට් එකක් තමයි gurulk.com කියලා කියන්නේ. මේකට ගිහිල්ලා ඔයාලත් බලන්න ඉගෙන ගන්න අලුත් දේවල් ගොඩක් තියෙන වෙබ්සයිට් එකක්. හරි එහෙනම් thank you හැමෝටම මේ වීඩියෝ එක බලුවට. මම subscribe කරලා නැත්නම් subscribe කරන්න. thank you හැමෝටම මේ වීඩියෝ එක බලුවට අපි යාළුවෝ හැමෝටම